මං දැන් බලාගෙන හිටියේ උඹ ඔතන වැඩ කරනවා. ඈ වතුර බිඳක් බිව්වේ නෑ. අපි මේ කාන්තාරයක නෙවෙයි ඉන්නේ, අම්බානක වතුර තියෙනවා. ඔව් ඔව්. ඈ ඔහොම ඉඳලා විජල නෙවෙයි. ඈ මං මොන හරි හදන්නද? ආ හරි හරි. ඈ ඒක ඔරෙන්ජ් ජූස් එක? සව් එක? සව් වීදුරුවක්? ආ මොකද? හරි. සව් වීදුරුවක් හදන්නද? හරි හරි හරි. හ්ම් හ්ම්. එන හදනවා. බොන්න ඕනේ. මටත් ඕන වෙලා තිබ්බේ මේ සරත් එක්ක බෑ. අප්පෝ. මේ සව් වීදුරුව හැදුවා ඔක්කොම බොන්න. ඉතුරු කරන්නේ නැතුව බොන්න. මේ මොක? අම්මේ මං සව් බොන්නේ නෑනේ. මොකද? මං අර කී පාරක් ඇහුවද සව් බොමුද කියලා? බොමු කිව්වේ? දැන් මේ ඔක්කොම බොනවා මං මේ බලන් ඉන්නවා. අම්මා යන්නකෝ මං බොන්න. බොන බොන. මං සව් බොන්නේ නෑ. ආටිෆිෂල් ජූස් බොන්න හදනවා මෙතන. මේක බොන හරියට. හරි. ගුණ දෙයක් හැදුවම බොන්න බෑ. ඒතර පින නෑ යකෝ. බීපියන්. උඹ තාම අර සල්ලි ටික ගෙව්වේ නෑ. අනේ මචං මට පොඩි කාලයක් දීපන් මචං මං අනිවා ගෙවනවා. අදම ගෙවපන්. අනේ අනේ. අදම ගෙවපන් ඒ ගාන. හෙලෝ. මෝලේ අයියේ. කොහොමද මෝලේ වැඩ? මෝලෙන් තමයි ඉන්නේ මේ දවස් ටිකේ. ඔව් මෝලෙන් තමයි ජීවත් වෙලා ඉන්නේ. මෙයාගේ පුතාගේ බර්ත්ඩේ එකට සල්ලි වගයක් කිව්වා. ඇත්තද? හරි බර්ත්ඩේ එකට අරන් දෙන්න. අනේ බොහොම ස්තුතියි අයියේ. පුතේ අන්න ඔයාගේ උපන්දිනයට කියලා මෝලේ මාමා අන්න ඔයාට සල්ලි වගයක් දාලා. ඔව්. මේ මං කොහොමද මං ඔයාගේ අතට දෙන්නද නැත්තම් මේ මං තියාගන්නද? නැත්තම් සල්ලි තියාගන්න බෑ මේ දවස්වල වියදම් හරි හරි. හොඳටම වැඩි මට. FD දාමුද? ඈ? ඔව් එහෙම කරන්න. අවුලක් නෑ. ෂුවර්ද? FD දාන්න. කොහොමද ගෙදර? ඔව් අර කොස් ගහක් තියෙන්නේ. හරි කොස් ගහක්. අන්න ඒ ගෙදර කොල්ලා. ඔව් දන්නවා දන්නවා. ඒකව පුනරුත්ථාපනයට දාලලු. අර මොනවාද කුඩුද මොනවාද ඒ වගේක් ගහලා. ඔව් දැන්. හොඳයි. ආ ඒ කියන්නේ උඹත් ඒවා පාවිච්චි කරනවද? ඈ? අවුලක් නෑ. දැන් මම මොකද? මො මොකක්ද අම්මා කිව්වේ? පුතේ මේ අර පරණ බඩු එක්කව කරන එක්කෙනා ඇවිල්ලා තියෙන්නේ. මේ දැන් මං මේ ප්ලාස්ටිකුයි මේ යකඩයි දීලා මේ බේසමක් ගන්න ඕනේ මේ. මේ හොදන්න බේසම් මදි. ඒක මගේ ඔඩොක්කුවේ තියලා හොදන්නේ. මේ උඹේ කාමරේ මොකද්ද අර මේ මොකද්ද එකක් තිබ්බා පුතේ මේ පොඩ්ඩක් ඉන්න. මේ මේක ඕනද? ඈ? ඕනේ නෑනේ මේ CD ත් එක්ක මොකද්ද එකක් තිබ්බා. දැන් මේක උඹට ඕනේ නෑනේ පාවිච්චි කරන්නේ නෑනේ. මම මේක දෙනවා. දෙන්න දෙන්න. හරි. ආ මේක දෙන්න. ඔය ඔක්කොම බඩු ටිකට මේ බේසම් විතරක් දෙන්නේ. මේ උඹලා හොරු. මැඩම් එක බේසමක් තරම්වත් වටින බඩු නෑ මෙතන. ඕක තමයි පුළුවන්. මේ PS5 එක කොහෙද තියෙන්නේ? මේ යාළුවට දෙන්න ඕනේ පොර ඉල්ලුවා. මොකද්ද? අර සුදු පාට එක. මගේ කාමරේ තිබ්බේ අර සුදු පාට බාන. ආ අර සුදු පාට එකද? ඒක මම මේ පරණ බඩු එක්කෙනාට දුන්නා. දැන් මේක අරන් ගියා. මොකද්ද? පරණ බඩු එක්කව කරන එකාට දුන්නා? මේ මට බේසමක් හම්බුණා මරුනේ. පිස්සු දැන් මේ අලුත් PS5 එක.